නිදා ගන්න ඇඳට ආවම මට හිතෙන්නේ මේ ලෝකේ පරාජිතම මනුස්සයා මම කියලා. එන්න එන්නම හැමදේම එපා වෙනවා. කිසි දෙයක් ගැන ආසාවක් නෑ ඉස්සර වගේ. වෙලාව යනවා දැනෙන්නෙත් නෑ. එළි වෙනකන් ඇහැරගෙන කල්පනා කරන්නෙම ඇයි මට මෙහෙම වුණේ කියලා. ජීවිතේට ආපු ගියපු හැමෝම මට මගේ ජීවිතේ එපා වෙන තැනට ගෙනාවා. දැන් මම මිනිස්සු විශ්වාස කරන්නේ නැහැ. මැරෙන්න බය නිසා ජීවත් වෙනවා. වෙලාවකට හිතෙනවා මේ හැම දෙයකින්ම ඈත් වෙන්න. සතුටින් ඉඳපු දවසක් මතක නෑ. හැමදාම මම කළේ ලෝකෙට පේන්න හිනා වුණ එක. ඒත් හිත ඇතුලෙන් පොඩි එකෙක් වගේ අඬනවා. අපි මිනිස්සුන්ට අවංක වෙන තරමට ඒ මිනිස්සුත් අපිට අවංක වෙනවා නම් හිතේ තියෙන පීඩනය, හිතේ තියෙන දුක, හිතට දැනෙන තනිකම මේ හැම දෙයක් එක්කම මම හරි අමාරුවෙන් ලෝකෙට පේන්න හෙටත් හිනා වෙනවා. ඉතින් මම මගෙන්ම අහන්නේ ඇයි මට මෙහෙම වුණේ? මට දැන් හරි මහන්සියි.